Hello, so how are you? ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයාලට ඉතාමත්ම සරල ඉංග්‍රීසි පාඩම් තුනක් කියලා දෙනවා. මේ පාඩම් තුන අපි ඉංග්‍රීසි භාෂාව කතා කරද්දී නිතර භාවිතා කරන පාඩම් තුනක්. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එකේ මුල ඉඳලා අවසානය වෙනකන් හොඳ අවධානයකින් එකින් එක මේ දේවල් निराකරණය කරගෙන තේරුම් ගන්න උත්සාහ කරන්න මම හැම දෙයක්ම ඔයාලට පැහැදිලිව කියලා දෙනවා. right. අපි එනම් මොනවාද මේ පාඩම් තුන කියලා සාකච්ඡා කරලා බලමු. ඔයා සමහර වෙලාවට කියලා ඇති නේද? අපි යමු. අන්න ඒ අපි යමු කියන වාක්‍යයේ අවසානයේට මුයන්න තියෙනවා. අපි යමු. අපි යමු. ඊට පස්සේ අපි යමුද? ඒක ප්‍රශ්නයක් අහන්නේ. අපි යමු කිව්වොත් අපි කෙනෙකුට යම් අදහසක් ප්‍රකාශ කරනවා අපි යමු. ඊට පස්සේ අපි යමුද? ඒක යෝජනාවක් විදිහට ප්‍රශ්නයක් අහනවා. ඕකේ. ඊට පස්සේ මම යන්නද? ඒක අපි නෙමෙයි මම යන්නද? ඒකේ අවසරයක් ඉල්ලනවා. යන්නද? පළවෙනි අදහස මතකද? අපි යමු. ඊළඟ අපි යමුද? සහ තුන්වෙනි එක මම යන්නද? අපි ওই කොටස් තුන එකින් එක අරගෙන සාකච්ඡා කරලා බලමු. ඒ නිසා මේ කොටස් තුන පිළිබඳව මම පැහැදිලි කරන උදාහරණ හොඳින් අවබෝධ කරගන්න. ඕකේ. දැන් ඔයාලට කියන්න ඕන නම් අපි යමු. ඔය මුයන්නේ ඉවර වෙන අදහස් අපි ඉංග්‍රීසි වලින් කියන්න භාවිතා කරන්නේ let's කියන අකුරු හතර. L E T apostrophe කියන්නේ උඩින් දාන කමාව. T අකුරට පස්සේ උඩින් දාන කමාවක්. ඊට පස්සේ S අකුර දානවා. එතකොට අපි මේ වචනේ ශබ්ද කරන්නේ let's කියලා. අපි යමු කියන අදහස දෙන්නේ let's go කියන වචන දෙකකින්. let's go අපි යමු. let's go. එතකොට ඒකට සමාන විදිහේ තව ගොඩක් අදහස් ගන්න පුළුවන්. අපි යමු let's go. අපි කමු let's eat. අපි උයමු let's cook. අපි වැඩ කරමු let's work. පැහැදිලිද? එතකොට දැන් යමුද? අපි යමුද? එහෙනම් යමුද? ඒ මුද කියන අදහස දෙන විදිහට ඉංග්‍රීසි වලින් අපි වාක්‍ය හදන්නේ shall we දාලා. shall we SHALL ඊට පස්සේ we අපි කියන අදහස shall we. එතකොට අපි යමුද? shall we go. shall we go. අපි යමුද? shall we go. අපි යමුද? එතකොට අපි යමුද අදහස දෙන්නේ නම් shall we go. අපි කමුද? shall we eat. shall we eat. අපි වැඩ කරමුද? shall we work. අපි උයමුද? උයනවට cook. shall we cook. පැහැදිලිද? එහෙනම් මේ විදිහට දැන් ඔයාලට මම කොටස් දෙකක් පැහැදිලි කරලා දුන්නා. ඊට පස්සේ මම යන්නද? ඒ අදහස දෙන්නේ may I go. මම යන්නද? ඔයාලට මතක ඇති අපි පොඩි කාලේ ඔය ඉස්කෝලේ යන කාලේ අපි රජයේ පාසල් වල ඉගෙන ගන්න කාලේ අපි වැඩිපුරම ගුරුවරයාගෙන් අහුවා may I go to the toilet කියලා. may I go to the toilet. එතකොටත් ඒ ගුරුවරයාගෙන් අවසර තමයි ඉල්ලුවේ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඔය may I go to the toilet කියන එක ලංකාවේ බහුතරයකට පුළුවන් ඉංග්‍රීසි වලින් කියන්නේ. ඒකේ කිසි ගැටලුවක් නැහැ. එතනින් පස්සේ අපි ඉංග්‍රීසි කතා කරන එක නැවැත්තුවා. එතනින් පස්සේ අපි ඉංග්‍රීසි කතා කරන්න උත්සාහ කරේ නැහැ. ඒ වෙනුවෙන් පුහුණු වුණේ නැහැ.
ඉතින් එච්චර අපිට හුරු වාක්‍ය වුණත් අපිට වෙන ක්‍රියාපදයක් දාලා කියන්න බෑ. දැන් may I go to the toilet කියන එක කටපාඩම්. ඒක ඕකේ. හැබැයි අපි කිව්වොත් එහෙම මම උයන්නද දැන් එතෙන්ට go තියෙන තැනට cook කියන වචනේ දානවා කියලා ගාණක් නෑ කට්ටියට. එහෙනම් මම උයන්නද may I cook වචන තුනයි තියෙන්නේ may I cook. මම කන්නද may I කනවට එහෙනම් eat may I eat මම කන්නද may I eat. මම වැඩ කරන්නද may I work ඉතින් ওই කොටස් ටිකත් එක්ක මම තව සෑහෙන උදාහරණ ප්‍රමාණයක් ඔයාලට මේ වීඩියෝ එකේ කියලා දෙනවා. මුල ඉඳලා අග වෙනකම් හොඳින් වීඩියෝ එක බලලා මේ දේවල් තේරුම් ගන්න මම මුලින් කිව්වා වගේම right. ඒත් එකම ඔයා තාමත් Royas English Academy කියන මගේ මේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් මම මේ වගේ ඉතාමත් වීඩියෝස් ඉතාමත් ප්‍රයෝජනවත් වීඩියෝස් ඔයාලට නිතර ලබා ගන්න දැන්ම පහළ තියෙන subscribe button එක press කරලා මේ channel එක subscribe කරන්න. ඒත් එකම ඔයාගේ අදහස මේකට කියලා පොඩි comment එකක් දාන්න. තව කෙනෙකුට මේ වීඩියෝ එක බලලා යමක් ඉගෙන ගන්න මේ වීඩියෝ එක share කරන්න. right. okay. එහෙනම් අපි කතා කර හිටියේ let's කියන කොටස. ඒත් එකම shall we කියන කොටස. ඒත් එකම may I කියන කොටස. ඔය කොටස් තුන පිළිබඳව තමයි කතා කර හිටියේ. හරිද? එහෙනම් අපි තව උදාහරණ ටිකක් සාකච්ඡා කරලා බලමු. ඕකේ. ඔයාලට කියන්න ඕනේ අපි වාහනයක් ගමු. මූ නම් let's. මූ කියන අදහස් දෙන let's වලින්. Let's buy a vehicle. අපි වාහනයක් මිලදී ගමු. Let's buy a vehicle. අපි නිමල්ට උදව් කරමු. Let's help නිමල්. let's වලින් පටන් ගන්න අර සිංහලෙන් මූ කියන වචනෙන් ඉවර වෙන අදහස් වලට. ඕකේ අපේ බස් වහරේ මූ කියන වචනෙන් ඉවර වෙන අදහස් let's වලින් පටන් ගන්න. අපි මේක නිමල්ට දෙමු. let's give this to නිමල්. let's give this to නිමල්. let's give this to නිමල්. අපි ගෙදර පිරිසිදු කරමු. අපි අපේ ගෙදර පිරිසිදු කරමු. Let's clean our home. Let's clean our home. Let's clean our home. පැහැදිලිද? අපි මේ ඉඩම විකුණමු. ඔයාලට ඉඩමක් තියෙනවා. ඒ ඉඩම ඔයාලට ලොකු ප්‍රයෝජනයක් ගන්න නැහැ. ඉතින් වෙන ප්‍රයෝජනයක් ගන්න කෙනෙකුට ඔයා ඒක විකුණන්න කතා කරනවා. එතකොට ඔයාලට කියන්න පුළුවන් අපි මේ ඉඩම විකුණමු. Let's sell this land. Let's sell this land. අපි ඉංග්‍රීසි කතා කරමු. Let's speak English. Let's speak English. අපි මේ වැඩේ කරමු. Let's do this job. Let's do this job. අපි රෑ කෑම ගමු. Let's have dinner. Let's have dinner. Let's have dinner. අපි රෑ කෑම ගමු. right. එහෙනම් මේ let's කියන කොටස පිළිබඳව ඔයාලට සෑහෙන අවබෝධයක් එන්න ඇති. අපි ඊළඟ කොටස් ටිකටත් තව උදාහරණ ටිකක් සාකච්ඡා කරලා බලමු. ඊට පස්සේ අපි ගමු shall we කියන කොටස. අපි මේ වාහනේ විකුණමුද? අපි මේ ඉඩම විකුණමුද? අපි මුලින්ම ගමු අපි මේ වාහනේ විකුණමුද? Shall we sell this vehicle? Shall we sell this vehicle? අපි මේ ඉඩම විකුණමුද? Shall we sell this land? Shall we sell this land? අපි නිමල්ට උදව් කරමුද? Shall we help නිමල්? Shall we help නිමල්? Shall we help නිමල්? අපි මේ වැඩේ කරමුද? Shall we do this job? Shall we do this job? Shall we do this job? අපි රෑ කෑම ගමුද? Shall we take dinner? Shall we take dinner? Shall we take dinner? අපි අපේ ගෙදර පිරිසිදු කරමුද? Shall we clean our home? Shall we clean our home? එහෙනම් මේ විදිහට යෝජනාවක් විදිහට කෙනෙකුගෙන් ප්‍රශ්නයක් අහන්න තමයි
shall we භාවිතා කරන්නේ. අපි යමක් කරමුද. okay. ඊට පස්සේ may I මම යමක් කරන්නද. කරන්නද කියන අදහස එන්නේ. okay. මම මේ වාහනේ විකුණන්නද. එතකොට කෙනෙකුගෙන් වාහනේ විකුණන්න අවසර ඉල්ලනවා. අපි හිතමුකෝ ඔයාලගේ ගෙදර කට්ටියගේ අවසරයක් ඉල්ලනවා. May I sell this vehicle? May I sell this vehicle? මම මේ ඉඩම විකුණන්නද? May I sell this land? May I sell this land? මම නිමල්ට උදව් කරන්නද? කාගෙන් හරි අවසරයක් ඉල්ලනවා නිමල්ට උදව් කරන්නද කියලා. May I help නිමල්? May I help නිමල්? මම එයාට ආරාධනා කරන්නද? එයාට අපි හිතමු කාන්තාවකට කියලා. May I invite her? May I invite her? මම ඔහුට අවවාද කරන්නද? May I advise him? මම රැකෑම ගන්නද? මම රාත්‍රී ආහාරය ගන්නද? May I take dinner? May I take dinner? මම රැකෑම ගන්නද? okay. මම ටවුන් එකට යන්නද? May I go to the town? මම මේ වැඩේ කරන්නද? May I finish this job? May I finish this job? ඉවර කරන්නද කිව්වොත් finish this job. මම මේ වැඩේ කරන්නද නම් May I do this job? May I do this job? මම මේ ජනේලේ ඕපන් කරන්නද? ජනේලේ අරින්නද? May I open this window? May I open this window? මම ඔයාගේ ලැප්ටොප් එක භාවිතා කරන්නද? May I use your laptop? May I use your laptop? right. ඉතින් ඔය විදිහට ඔය කොටස් තුන, ඔය patterns තුන භාවිතා කරලා අපිට හරි ලේසියෙන් අපේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. ඒ නිසා මම ඔයාලට මුලින් කිව්වා වගේ වීඩියෝ එක මුල ඉඳලා අග වෙනකම් හොඳින් බලන්න. ඒ බලලා මේ දේවල් පුහුණු වීම කරන්න. ගැටලුවක් තිබුණොත් ස්ක්‍රීන් එකේ තියෙන මගේ නම්බර් එකට පොඩි කෝල් එකක් දෙන්න. මම ඔයාලට තව ඒ ගැටලු තියෙන තැන් පැහැදිලි කරලා දෙන්නම්. right. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ එකක් එක්ක හම්බෙමු. so goodbye.